Ayubowan all hamdenatama. Welcome back to my channel. So today I would like to share with you how to make a two type of puff sleeve. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලා ඉගෙන ගන්නවා බෝරිච්චි අත්වර්ග දෙකක්. ඉතින් ඔයාලා වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න අවසන් වෙනතුරු ඔයාලට බොහොම ස්තුතියි මගේ channel එක subscribe කරනවටත් ඒ වගේම යාළුවොත් එක්ක share කරගන්නවට. ඉතින් අපි බලමු කොහොමද මේ බෝරිච්චි අත්වර්ග දෙක නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඔයාලගේ මූලික අත ක්‍රවුන් උස අඟල් දෙකකින් වැඩි කරගෙන මේ විදිහට අත් කොටසක් කපා ගන්න. ඉතින් මම මේ විදිහට මගේ ක්‍රවුන් උස අඟල් දෙකකින් වැඩි කරගෙන තියෙනවා. ඉතින් මෙතනදී බෝරිච්චියක් දෙකක් මම කියලා දෙනවනේ. ඉතින් මේ විදිහට මම ඉදිරිපස්ස පිටුපස්ස කියලා නම් කරගත්තා. ඉතින් පළවෙනි බෝරිච්චිය අත තමයි අත මුදුනට ගොඩක් රැලි දාලා අත පහලට අඩුවෙන් රැලි දාන බෝරිච්චිය අත. ඉතින් මේ විදිහට මම මේක කොටස් 6කට වෙන් කර ගන්නවා. ඒ කියන්නේ ඉදිරිපසත් කොටස් 3යි පිටුපස කොටස් 3යි ඔක්කොම කොටස් 6කට මේ විදිහට වෙන් කර ගන්නවා. මේ විදිහට වෙන් කරගත්ත මේ ස්ලීව් එක වෙන් වෙන්නම තීරු වලට අපි කපා ගන්න ඕනේ. ඊට පස්සේ අපි තවත් කොලයක් අරගෙන එක මැදින් ඉරක් ඇඳ ගන්න ඕනේ. එතකොට අපිට පහසුවෙන් මේ අත නිවැරදිව නිර්මාණය කරගන්න පුළුවන්. දැන් මම මේ විදිහට මේක තීරු වෙන් කරගන්නවා. මෙතනදී ඔයාලා කල්පනාකාරී වෙන්න ඕන. මේ 3යි 4යි කියන කොටස් දෙක තමයි මම මුලින්ම අලව ගන්නෙ. බලන්න පහළට මම වැඩිපුර රැලි තියන්නේ නැහැ. මේ විදිහට ඔයාලා පහළට අඟලක් හෝ අඟල් භාගයක් තියෙනවා නම් ඉහළට අඟල් දෙකක් පමණ තියාගන්න. පළවෙනි මේ කොටස් දෙක මේ විදිහට තමයි අලව ගන්න ඕනේ. ඊට පස්සේ මම අලව ගන්නවා 5 වෙනි තීරුව. ඊට පස්සේ 6. දැන් අපි කොටස් 6 කරනේ බෙදාගත්තේ. එතකොට මුලින්ම මම අලව ගත්තේ 3යි 4යි. ඊට පස්සේ 5යි 6යි. අවසානයේදී තමයි මම 2යි 1යි කියන කොටස් දෙක අලව ගන්නෙ. ඉතින් මේ විදිහට ක්‍රමානුකූලව ඔයාලා කරගත්තාම ඉහළට රැලි වැඩි වෙනොත් පහළට රැලි අඩු වෙනොත් ඔයාලට මේ බෝරිච්චිය අත ලස්සන නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට සාරි බ්ලවුසස් වලට, ළමා සාරිස් වලට, ඒ වගේම ගවුම් වලට බ්ලවුසස් වලට මේ අත පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පහලින් පයිපින් එකක් කරගන්න පුළුවන්. ඉලාස්ටික් දාන්නත් හදාගන්න පුළුවන්. කැමති විදිහකට මේක නිමා කරගන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න මේ වගේ අත් කොටසක් නිර්මාණය කරලා ඔයාලා අනිවාර්යයෙන්ම මෙහුම් වාසේ තියාගන්න ඕනේ. ඉතින් ඔයාලා පතුර මේ විදිහට නිර්මාණය කරලා රෙද්ද මත තියෙනකොට ඔයාලට පුළුවන් මෙහුම් වාසේ එකතු කරගන්න අංශයට අඟල් භාගයේ සිට අඟලකුත් ඉතිරි කොටස් වලට අඟල් භාග බැගින් මෙහුම් වාසේ තියාගන්න. ඊට පස්සේ අපි ඉගෙන ගන්න යනවා අපේ බෝරිච්චිය අතේ දෙවෙනි නිර්මාණය. ඉතින් මෙතනදිත් මම පාවිච්චි කරන්නේ මගේ මෝස්තර සඳහා පාවිච්චි කරන මූලික අත. මම එතනදී අඟල් දෙකකින් මගේ ක්‍රවුන් උස වැඩි කරලා තියෙනවා. මේ විදිහට මම ඉදිරිපස පිටුපස කියලා නම් කරගෙන තියෙනවා. දැන් මේ අවස්ථාවේදී ඔයාලා මේක කොටස් 10කට විතර වෙන් කර ගන්න. ඉතින් 8ක් වුණත් ප්‍රශ්නයක් නැහැ. 8 සිට 10ක් තිබුණත් වඩා සුදුසුයි. ඊට පස්සේ ඔයාලා මේක නම් කරගන්න ඕන වඩාත් හොඳයි. මොකද මේක අපි වෙන් වෙන්නම කපා ගන්නවා. අරක වගේම තමයි. හැබැයි මෙතනදී ඔයාලා මේක අලව ගන්න විදිය චුට්ටක් වෙනස්. මේ විදිහට ඔයාලා ඉරක් ඇඳ ගන්න. ඊට පස්සේ මේ විදිහට කොටස් ඔයාලට කපා ගන්න. ඉතින් මම මුලින්ම මගේ වම් අත පැත්තේ කොටසක් කපලා මැද කොටසින් මම මේ විදිහට යම් කිසි කොටසක් තියාගන්න. ඉතින් ඔයාලට අඟලක් හෝ අඟල් එකහමාරක් හෝ අඟල් භාගයක් හෝ ඔයාලට කැමති ප්‍රමාණයක් ස්පේස් තියාගෙන මේක ඈඩ් කරමින් අලව ගන්න ඕනේ. ඉතින් එක සමානම ස්පේස් තියාගන්න ඉඩක් තියාගෙන මේක අලව ගැනීමෙන් ඔයාලට ලස්සන බෝරිච්චි අතක් නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මේ අතේ අර කලින් නිර්මාණය කරපු අතේ වෙනස වෙන්නේ මෙතන අපි ඉහළට දෙන රැලි ප්‍රමාණයත් පහළට දෙන රැලි ප්‍රමාණයත් එක සමානව නිර්මාණය කරගන්න පුළුවන්.
ඉතින් මේ විදිහට සම්පූර්ණම අත ඔයාලට නිර්මාණය කරගෙන කලින් වගේම වට කපාගෙන මෙහුම් වාසි එකතු කරගන්න පුළුවන් රෙද්ද මත තියලා කපා ගන්නකොට. ඉතින් මං හිතනවා ඔයාලා යම් දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න ඇති කියලා. ඉදිරියේදීත් ඔයාලට වටිනා වීඩියෝ අරන් එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් හමුවෙමු ඔයාලා හැම දෙනාටම ඉතාමත් වැදගත්